ඔබ ස්වදේශීය සේවයේ සමගින් පිරුරු 8යි විනාඩි 2යි තත්පර 15යි දැන් වෙලාව. ධර්මානුශාසනාව දේශිකානන් වහන්සේ කොළොන්නාව බෞද්ධ මධ්‍යස්ථානාධිපති බස්නාහිර පළාතේ ද්විතීක සංඝනායක ශාස්ත්‍රපති පූජනීය පොත්තේවල විනීත ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ. පින්තුනේ ධර්ම ශ්‍රවණයට පෙර පන්සිල් සමාදන් වීම සඳහා নমස්කාරය කියමු. අවසරයි ස්වාමින් වහන්සේ. සාදු සාදු සාදු. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියංපි සංඝං සරණං ගච්ඡාමි. තතියංපි බුද්ධං සරණං ගච්ඡාමි. තතියංපි බුද්ධං සරණං ගච්ඡාමි. තතියංපි ධම්මං සරණං ගච්ඡාමි. තතියංපි ධම්මං සරණං ගච්ඡාමි. තතියංපි සංඝං සරණං ගච්ඡාමි. තතියංපි සංඝං සරණං ගච්ඡාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. සාදු සාදු. ධම්මස්සවන කාලෝ අයං භදංතා. ධම්මස්සවන කාලෝ අයං භදංතා. ධම්මස්සවන කාලෝ අයං භදංතා. සාදු සාදු සාදු. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. නකෝ මහරජ සෝ භගවා තථා රූපං කාය සමාචාරං සමාචරේය යාවස්ස කාය සමාචාරෝ ඕපාරම්භෝ සමනේහි බ්‍රාහ්මනේහි විඤ්ඤෝහීති. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත
වාසනාවන්ත පින්නතුනි, ඔබ සියලු දෙනාම දැන් සූදානම් වන්නේ ශාන්තිනායක තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලද ධර්මය බණ ටිකක් ශ්‍රවණය කිරීමට. එනිසා මෙතැන් සිට මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවාව මගින් විසුරුවා හැරුම් ලබන මේ ධර්ම දේශනාව බුද්ධ ගෞරවය හිතේ ඇති කරගෙන, ධර්ම ගෞරවය හිතේ ඇති කරගෙන, සංඝ ගෞරවය හිතේ ඇති කරගෙන, එම ශ්‍රද්ධාව හිතේ ඇති කරගෙන අපේ මෙලොව ජීවිතයේ යහපත සඳහා මේ ධර්මය අපිට අතිශයින්ම ප්‍රයෝජන වෙනවා කියන හැඟීමෙන්, ඒ වගේම පරලොව ජීවිතය සැපවත් කරගන්නත් අවශ්‍ය කරන අවවාද අනුශාසනා උපදෙස් මේ ධර්ම දේශනාවෙන් ලබා ගන්න පුළුවන් කියන හැඟීමත් ඇති කරගෙන, දෙලොව සැප ලබා අවසානයේ සකල ක්ලේශයන් ප්‍රහීන කරලා අමා මහ නිවන් සැප සාක්ෂාත් කරගන්නත් මේ ධර්මය අතිශයින්ම අපිට වහල් වෙනවා කියන චේතනාවෙන් යුක්තව මෙතෙන් සිට ඊටාම ශ්‍රද්ධාවෙන් බණ අහන්න කියලා ඔබ සියලු දෙනාටම මතක් කර සිටිනවා. අද මේ ධර්ම දේශනාව පවත්වන්නේ මජ්ක්‍ධිම නිකායේ සූත්‍ර පිටකයට අයත් මජ්ක්‍ධිම නිකායේ රාජ වර්ගයට අයිති බාහිතික කියන සූත්‍රය තමයි අද ධර්ම දේශනාවේ මාතෘකාව. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තමයි ත්‍රිපිටකයේ සඳහන් වෙන්නේ. ඒ සියල්ල වැඩි ප්‍රමාණයක් බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයේ බුද්ධ භාෂිත. ඒ වගේම රහතන් වහන්සේලා දේශනා කරපු ධර්මයක් තියෙනවා අරහන්ත භාෂිත කියලා. ඒ වගේම දෙවියන් දේශනා කරපු ධර්මයේ තියෙනවා දේව භාෂිත කියලා. ඒ වගේම ඍෂි භාෂිත කියලා පෙර බුදුවරුන් දේශනා කරපු ධර්මයක් තියෙනවා. ඉතින් මේ සියලුම ධර්මයන් බුදුරජාණන් වහන්සේ අනුමත කළාට පස්සේ බුදුහාමුදුරුවෝ අනුමත කළ ඒ සියලු ධර්මයන් බුද්ධ භාෂිත විදියට තමයි සැලකෙන්නේ. අද මේ බාහිතික සූත්‍රය සඳහන් වෙන්නේ ආනන්ද හාමුදුරුවෝ කොසල් රජුරුවොත් එක්ක කරපු සාකච්ඡාවක්. එහෙම නැත්නම් ආනන්ද හාමුදුරුවෝ දේශනා කරපු දේශනාවක් තමයි මේ බාහිතික සූත්‍රයේ තියෙන්නේ. ධර්ම භාණ්ඩාගාරික බුදුරජාණන් වහන්සේගේ අග්‍ර උපස්ථායක ආනන්ද හාමුදුරුවෝ කොසල් රජුරුවොත් එක්ක කරපු සාකච්ඡාවක්. දවසක් ආනන්ද හාමුදුරුවෝ දිවා විහරණය සඳහා සවැත් නුවර ජේතවනාරාමයේ ඉඳලා විසාකා මහා උපාසිකා විසින් කරවන ලද පූර්වාරාමයට වඩිමින් හිටියද දිවා විහරණය සඳහා. ඒ වෙලාවෙම කොසල් රජුරුවෝ හස්තියක පිට නැගලා සවැත් නුවර දෙසට එමින් හිටියා. සවැත් නුවර දෙසට එමින් ඉන්න මේ කොසල් රජුරුවෝ ඈතදිම දැක්කා ආනන්ද හාමුදුරුවෝ වඩිනවා. ළඟ හිටිය ඇමති කෙනෙක් ඒ ඇමතිතුමාට කිව්වා ආනන්ද හාමුදුරුවෝ නේද වඩින්නේ කියලා. ඒ ඇමතිතුමා හඳුනගෙන සේවකයෙකුට අඬ ගහලා කොසල් රජුරුවෝ කිව්වා අර ආනන්ද හාමුදුරුවෝ වඩින්නේ. උන්වහන්සේ ළඟට ගිහිල්ලා වැඳලා කොසල් රජුරුවෝ කිව්වා කියලා පාදේ කාලලා වැඳලා අත්‍යවශ්‍ය කටයුත්තක් නැත්තම් පොඩ්ඩක් උතන නතර වෙන්න කියලා ඒ සේවකයාට කිව්වා ආනන්ද හාමුදුරන්ට ගෙන් ඉල්ලා හිටින්න කියලා. ඉතින් ඒ ආකාරයෙන් මේ සේවකයා ගිහිල්ලා ආනන්ද හාමුදුරන්ට වැඳලා මේ කොසල් රජුරුවෝ ඉල්ලා හිටිනවා පොඩ්ඩක් ඔබ වහන්සේට ඔතන හොම් වැඩ ඉන්න කියලා. ඉතින් රජුරුවෝ ඉක්මනටම ඇතා පිටින් ඇවිල්ලා ඇතා පිටින් බැහැලා ආනන්ද හාමුදුරන්ට වැඳලා කියනවා හාමුදුරනේ ආනන්ද ස්වාමීනි ඔබ වහන්සේට අත්‍යවශ්‍ය කටයුත්තක් හදිසියක් නැත්තම් පොඩ්ඩක් මේ අචිරවතී ගංගා ළඟට වඩිමු කියලා. ඉතින් ආනන්ද හාමුදුරුවෝ ආරාධනාව පිළිගත්තා.
පිළි අරගෙන අච්චරවතී ගඟ ළඟට ගඟ අසබඩට ගිහිල්ලා රජ්ජුරුව පනවපු ආසනයක වැඩ ඉඳියා. රජ්ජුරුවොත් ඒ ආසලෙන් වාඩි වුණා. රජ්ජුරුවන් ලොකු ප්‍රශ්නයක් ඇහුවා. රජ්ජුරුවන්ගේ හිතේ තිබිච්ච ප්‍රශ්නයක්. කාගෙන්ද අහන්නේ? ආනන්ද හාමුදුරුවන්ගෙන්. මොකද්ද ප්‍රශ්නේ? ස්වාමීනි ආනන්ද හාමුදුරන් වහන්සේ, බුදුරජාණන් වහන්සේ නුවණැති මහණ බමුණන්ගේ නිග්‍රහයට හේතු වන කාය සමාචාරයක් පවත්වන කෙනෙක්ද? එහෙම කාය සමාචාරයක් දේශනා කරලා තියෙන කෙනෙක්ද කියලා ඇහුවා. බුදුහාමුදුරුවෝ බුද්ධිමත් මහණ බමුණන් නිග්‍රහ කරන විදිහේ කාය සමාචාරයක්. කාය සමාචාරයක් කියලා කියන්නේ කායික පැවැත්ම, කායික හැසිරීමක් පිළිබඳව, වාචසික හැසිරීමක් පිළිබඳව, මානසික හැසිරීමක් පිළිබඳව බුදුහාමුදුරුවෝ දේශනා කළ තියෙනවාද? බුද්ධිමත් මහණ බමුණන් නිග්‍රහය කරන විදිහේ හැසිරීමක් ගැන බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙනවාද කියලා ආනන්ද හාමුදුරුවන්ගෙන් කොසල් රජුරුව ඇහැව්වා. ඊට පස්සේ ආනන්ද හාමුදුරුවෝ එහෙම එකක් බුදුහාමුදුරුවෝ දේශනා කළා නැහැ කියලා. ඊට පස්සේ රජුරුව ඇහුවා මේ නුවණැති මහණ බමුණන් විසින් නිග්‍රහ කළ යුතු කාය සමාචාරයක් තියෙනවද? ඒ මොකද්ද කියලා. එහෙම එකක් තියෙනවද කියලා. ඊට පස්සේ ආනන්ද හාමුදුරුවෝ රජුරන්ට කියන එහෙම එකක් තියෙනවා. යම් කාය සමාචාරයක් අකුසල් නම් එය නුවණැති මහණ බමුණන් විසින් නිග්‍රහ කටයුතු. යම් කාය සමාචාරයක්, කායික පැවැත්මක් යමෙකුගේ අකුසල් සහගත නම් ඒක බුද්ධිමත් මහණ බමුණන් නිග්‍රහයට, නින්දාවට ලක් කරනවා කියලා මේ ආනන්ද හාමුදුරුවෝ දේශනා කළා. එතෙන්දී ආනන්ද හාමුදුරුවන්ගෙන් නැවතත් කොසල් රජුරුව අහනවා ඔය අකුසල කාය සමාචාරය කියන්නේ මොකක්ද කියලා. අකුසල කාය සමාචාරය මොකක්ද කියලා. එතෙන්දී ආනන්ද හාමුදුරුවෝ දෙන උත්තරේ යම් කිසි කායක හැසිරීමක්, පැවැත්මක් වැරදි නම් අනේක අකුසල සමාචාරයක්, කාය සමාචාරයක් කියලා. ඊට පස්සේ අහනවා මේ වැරදි කාය සමාචාරය කියන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ ආනන්ද හාමුදුරුවෝ දෙන උත්තරයක් යම් සමාචාරයක්, එහෙම නැත්නම් යම් කායික පැවැත්මක් දුක් සහිත නම් ඒ වැරදි කාය සමාචාරයක් කියලා. ඊට පස්සේ ආයිත් අහනවා මේ දුක් සහිත කාය සමාචාරයක් කියන්නේ මොකක්ද? මොනවද? ඊට පස්සේ ආනන්ද හාමුදුරුවෝ උත්තර දෙනවා යම් කාය සමාචාරයක් හැම පැත්තෙම දුක් ගෙන දේ නම් ඒක දුක් සහිත කාය සමාචාරයක් කියලා ආනන්ද හාමුදුරුවෝ රජුරවන්ට ප්‍රකාශ කරනවා. ඊට පස්සේ ආනන්ද හාමුදුරුවෝ අහනවා ස්වාමීනි මේ දුක් සහිත කාය සමාචාරයක් කියලා කියන්නේ මොකක්ද කියලා. එතෙන්දි දෙන උත්තරේ තමයි යම් කාය සමාචාරයකින් දුක් විපාක ගෙනලා දෙනවා නම්, මම නැවත මේ පින්නතුන් මේක විස්තර කරලා දෙනවානේ. යම් කාය සමාචාරයකින් දුක් විපාක ගෙන දෙනවා නම් අන්න ඒකටයි ඒ විදිහේ කාය සමාචාරයක් කියලා කියන්නේ. ඊට පස්සේ ආයත් රජුරුව අහනවා දුක් විපාක ලැබෙන කාම සමාචාර මොනවද කියලා. දුක් විපාක ලැබෙන මේ කාය සමාචාර කියන්නේ කායික හැසිරීම, කායික පැවැත්ම. ඊට පස්සේ ආනන්ද හාමුදුරුවෝ රජුරවන්ට ප්‍රකාශ කරනවා මහරජා යම් කාය සමාචාරයකින් කාය සමාචාරයක් තමාට අහිත පිණිස පවතිනවාද? තමන්ට යම් කාය හැසිරීමක් තමන්ට අහිත කරද? අනුන්ටත් අහිත කරද? තමන්ටත් අනුන්ටත් දෙපිරිසටම අහිත කරද? ඒ වගේම අකුසල ධර්ම වැඩෙනවද? කුසල ධර්ම පිරිහෙනවද? එබඳු කාය සමාචාර දුක් විපාක ලැබෙන කාය සමාචාරයි කියලා ආනන්ද හාමුදුරුවෝ රජුරවන්ට ප්‍රකාශ කරනවා. අන්න ඒ විදිහේ කාය සමාචාර නුවණැත්තන් විසින්, නුවණැති මහණ බමුණන් විසින් නිග්‍රහ කටයුතුයි කියලා ආනන්ද හාමුදුරුවෝ රජුරවන්ට ප්‍රකාශ කරනවා. රජුරුව අහපු ප්‍රශ්නේ තමයි බුදුහාමුදුරුවෝ නුවණැති මහණ බමුණන්ගේ නිග්‍රහයට හේතු වන කාය සමාචාරයක් ගැන, වචී සමාචාරයක් ගැන, මනෝ සමාචාරයක් ගැන දේශනා කළා තියෙනවද? බුදුහාමුදුරුවෝ එහෙම පැවැත්මක් අගයනවද කියලා.
ඉතින් එහෙම එකක් නැහැ කියලා තමයි ආනන්ද හාමුදුරුවෝ මේ විස්තර කරන්නේ. ඊළඟට රජ්ජුරුවෝ ආනන්ද හාමුදුරුවන්ගෙන් අහනවා ස්වාමීනි බුදුරජාණන් වහන්සේ මේ සෑම අකුසල කර්මයක් ප්‍රහාණය කිරීම හැම අකුසල කර්මයක් ප්‍රහාණය කිරීම අගය කරනවාද? ඔව් මහරජා. බුදුහාමුදුරුවෝ සියලුම අකුසල කර්ම ප්‍රහීන කරපු කෙනෙක්. කුසල කර්ම වලින් යුක්ත කෙනෙක්. ඊළඟට රජුරෝ ආයිත් අහනවා ස්වාමීනි නුවණැති මහාන බමුණන් විසින් නිග්‍රහ නොකළ යුතු කාය සමාචාරයක් තියෙනවද කියලා. නුවණැති මහාන බමුණන් විසින් නිග්‍රහ කරන්නේ නැති ඒ අය අනුමත කරන කාය සමාචාර තියෙනවද කියලා අහනවා. ඒකට දෙන උත්තරේ තමයි යම් කාය සමාචාරයකින් කුසල් වේ නම් අන්න ඒවට නුවණැති මහාන බමුණන්ගේ නිග්‍රහයට හේතු වෙන්නේ නැහැ කියලා. යම් කාය සමාචාරයක් කුසල් නම් නිවැරදි නම් දුක් රහිත නම් හැම පැත්තකින්ම දුක් ගෙන දෙන්නේ නැත්නම් සැප විපාක ගෙන දෙනවා නම් ඒ කාය සමාචාර නුවණැති මහාන බමුණන්ගේ ප්‍රශංසාවට ලක් වෙනවා කියලා මේ ආනන්ද හාමුදුරුවෝ රජුරවන්ට ප්‍රකාශ කළා. ඒතකොට මේකෙන් කියවෙන්නේ රජුරෝ ඇහැව්වේ බුදුහාමුදුරුවෝ කාය සමාචාරය පිළිබඳව. කියන්නේ මෙතන කායික පැවැත්ම. අපේ තුන්දොරක් තියෙනවනේ හිත, කය, වචනය. මේ තුන්දොරෙන් මේ පැවැත්මට තමයි සමාචාරය කියන්නේ. කාය සමාචාරය, වචී සමාචාරය, මනෝ සමාචාරය කියලා. ඉතින් මෙන්න මේ තුන්දොරෙන් තමයි පින්නතුනි අකුසල් ඇති වෙන්නේ. අකුසල් ඇති වෙන්නේ තුන්දොරින්. එතකොට බුදුහාමුදුරන්ගේ මුළු දේශනාවම මේ තුන්දොර පිරිසිදු කරගෙන හිත, කය, වචනය කියන මේ තුන්දොර පිරිසිදු කර ගැනීමෙන් තමයි එහෙම නැත්නම් ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ සීල, සමාධි, ප්‍රඥා කියන මේ තුන්දොර පිරිසිදු කර ගැනීම තුලින් ලබන්නා වූ විමුක්තියක් ගැන තමයි බුදුහාමුදුරන්ගේ දේශනාව. ඒ වගේම බුදුහාමුදුරුවෝ විනය නීති භික්ෂුන් වහන්සේලාට පනවලා තියෙන මේ අරමුණ තමයි භික්ෂුන් වහන්සේලාට විශේෂයෙන් අප්පසන්නානං වා පසාදාය. අපහැදිච්ච අයගේ පැහැදීම ඇතිවීම පිණිස. පැහැදිච්ච අයගේ පැහැදීම වර්ධනය වීම පිණිස. පසන්නානං වා බියෝ භාවාය. ඉතින් ඒ නිසා යම්කිසි බුද්ධිමත් මහාන බමුණන්ගේ නිග්‍රහයට ලක් වෙන කාය සමාචාරයක් බුදුහාමුදුරෝ දේශනා කරන්න විදියක් නැහැ. රජුරෝ ඇහුවේ එහෙම දේශනා කළා තියනවාද එහෙම කෙනෙක්ද ඒක අනුමත කරනවාද කියලා. ඉතින් ආනන්ද හාමුදුරුවෝ ඒකට පිළිතුරු දුන්නා. පිළිතුරු දුන්නට පස්සේ බොහොම සන්තෝෂ වුණා රජුරෝ. බොහොම සතුටු වුණා. ආශ්චර්යයි අద్භූතයි ඔබ වහන්සේ බොහොම ලස්සනට විග්‍රහ කරලා දුන්නු කියලා. ඉතින් සතුටු වෙලා ඔබ වහන්සේට මේ සඳහා ඇතෙක් පූජා කරන්න උනත් මං කැමතියි. ඔබ වහන්සේ කැමති නම් හස්ති රත්නයක්, අශ්ව රත්නයක් පූජා කරන්න ඕන නම් ඒත් කැමතියි. එහෙම නැත්නම් ගම්වරයක් පූජා කරන්න ඕන නම් ඒත් මං කැමතියි. නමුත් ඔබ වහන්සේට ඒවා අකැප බව මන් දන්නවා. ඒ නිසා මම මගේ ළඟ තියෙන බොහොම වටිනා මගධාධිපති අජාසත් රජුරෝ විසින් බොහොම වටිනා සලුවක් ඇතිරිල්ලක් සලුවක් මම ඒක ඔබ වහන්සේට සිවුරක් කරගෙන පූජා කරනවා එකම ආනන්ද හාමුදුරුවෝ නෑ මම මේ තුන් සිවුරෙන් සම්පූර්ණයි අවශ්‍ය නැහැ කියලා. ඉතින් එහෙම කිව්වත් රජුරුවන්ගේ බලවත් ඉල්ලීම පරිදි ඒ රජුරුව ළඟ තිබිච්ච අර වටිනා සලුව 16 රියන් 16ක් දිග රියන් 8ක් පල්ල මහ වටිනා සලුව පූජා කළා ආනන්ද හාමුදුරන්ට. ඒක බාර අරගෙන ආනන්ද හාමුදුරුවෝ ඇවිල්ලා ඒ සලුව බොහොම වටින එකක්. ඒ සලුව හදලා තියෙන්නේ මගධේ බාහිත කියන එහෙම නැත්නම් බාහිත කියන ප්‍රදේශේ හදපු නිසා තමයි මේ සූත්‍රයටත් බාහිතික කියලා නම් තිබ්බේ. ඒ සලුව පූජා කරපු නිසා. ඒ බාහිත ප්‍රදේශයේ හදාපු වටිනා සලුව බුදුහාමුදුරන්ට පූජා කළ මේ සිද්ධිය මේ අහපු ප්‍රශ්න ඒ උත්තර දීපේ පිළිබඳව බුදුහාමුදුරන්ට ආනන්ද හාමුදුරුවෝ ප්‍රකාශ කළාට පස්සේ බුදුහාමුදුරුවෝ බොහෝම සන්තෝෂයටපත් වෙලා ඒක සියල්ලම අනුමත කළා.
බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ දේශනා කළා මේ කොසල් රජුගේ බොහොම වාග්යවන්තයි, බොහොම ආනන්ද හාමුදුරුවෝ වගේ සත්පුරුෂයා ඇසුරු කිරීම නිසා බොහොම වාග්යවන්තයි කියලා මේ දේශනාව බුදුහාමුදුරුවෝ අනුමත කළා. ඉතින් මේ සූත්‍රයට බාහිතික සූත්‍රය කියලා කියන්නේ අර පිරිකර සඳහා අර විදිහේ සලුවක් පූජා කරපු නිසා. ඉතින් ඒ නිසා මේ සූත්‍රයෙන් දේශනා වෙන්නේ, දේශනා කරලා තියෙන්නේ පින්නතුනි මේ තුන්දොර පිළිබඳව, තුන්දොරේ සංවරය පිළිබඳව බහලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ ධම්මපදයේ දේශනා කරපු ගාථාවන් කායේන සංවරෝ සාදු, සාදු වාචාය සංවරෝ, මනසා සංවරෝ සාදු, සාදු සබ්බත් සංවරෝ. බුදුහාමුදුරුවෝ දේශනා කළේ මේ කයින් සංවර වෙන එක. ඔය කාය සමාචාරයේ බොහොම උතුම්. කාය සමාචාර කියන්නේ කයින් සංවර වීම, කායික හැසිරීම බොහොම සංවරව පවත්වා ගැනීම බොහොම උතුම් කියලා කායන සංවරෝ සාදු. ඒ වගේම සාදු වාචාය සංවරෝ, වචනයෙන් සංවර වීමත් උතුම්. මනසා සංවරෝ සාදු, මානසික සංවරයත් බොහොම උතුම්. මේ තුන්දොරම සංවර කර ගැනීම ඊටත් වඩා උතුම්. සාදු සබ්බත් සංවරෝ, සබ්බත් සංවුතෝ බික්ඛු. මේ තුන්දොරම මේ සංවර කරගත්ත, දියුණු කරගත්ත භික්ෂුව සබ්බ දුක්ඛා පමුච්චති, සියලු දුක් වලින් නිදහස් වෙනවා කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා. ඉතින් පින්නතුනි මේ කායික සමාචාරය, යහපත් කායික සමාචාරය කියන්නේ කයේ සංවරය. එතකොට අපි දන්නවා දස අකුසල් කියලා 10ක් තියෙනවා. මේ 10න් 3ක් කයෙන් තමයි සිද්ධ වෙන්නේ. දස අකුසල් වලින් 3ක් කයෙන් සිද්ධ වෙන්නේ. මොකද්ද? ප්‍රාණඝාතය, අදත්තා දානය, හේවත් හොරකම, කාමමිත්‍යාචාරය. මේ තුන සිද්ධ වෙන්නේ කයෙන්. ඊළඟට වචනෙන් 4ක් සිද්ධ වෙනවා. එතකොට කායික පැවැත්ම හොඳ වෙන නම් මේ සතුන් මැරීමෙන් වැළකෙන්න ඕන, සොරකම් කිරීමෙන් වැළකෙන්න ඕන, කාමමිත්‍යාචාරයෙන් වැළකෙන්න ඕන. වැළකුණාට මැද්දේ ඒක කුසලයක් වෙන්නේ නැහැ. සතුන් මරන්නේ නැතුව සතුන්ට කරුණාව, මෛත්‍රිය දක්වන්නත් ඕන. ඒක කුසලයක් වෙන්නේ. ඒ වගේම හොරකම් කරන්න හොඳ නැහැ. අනුන්ගේ දේ රකින්නත් ඕන, ආරක්ෂා කරන්නත් ඕන. තමන්ගේ දේ දෙන්නත් ඉදිරිපත් වෙන්න ඕන, දාන සිතත් පහළ කරගන්න ඕන. කාමමිත්‍යාචාරයෙන් වැළකෙන්නත් ඕන. තමන්ගේ චරිතය පවිත්‍රව, පිරිසිදුව පවත්වාගෙන යන්න ඕන. ඒක තමයි කායික සංවරය කියලා කියන්නේ. ඊළඟට වචනෙන් සිද්ධ වෙන සංවරය තමයි, වචනෙන් 4ක්ම සිද්ධ වෙනවා අකුසල් වලින්. පොරු කියන එක, කේලම් කියන එක, ඕපදූප කතා කරන එක, පරුස වචන කියන එක. ඉතින් ඒ 4 අකුසල්. ඉතින් මේ 4 කුසල් බවට පත් කරගන්න බොරු කියන්නේ නැතුව ඇත්ත කතා කරන්න ඕනේ. එතකොට ඒක කුසලයක් වෙනවා. කේලම් කියන්නේ නැතුව අනිත් අයගේ සමගිය, සමාදානය ඇති වෙන විදිහේ වචන කතා කරන්න ඕනේ. ඒක කුසලයක් බවට පත් වෙනවා. වාචික සංවරය ඇති වෙනවා. ඊළඟට ඕපදූප, අනවශ්‍ය දේ කතා කරන්නේ නැතුව අර්ථවත් දෙයක් කතා කරන්න ඕන. ඊළඟට කැත වචන, පරුස වචන කතා කරන්නේ නැතුව කවුරුත් කැමති ප්‍රිය වචන කතා කරන්න ඕන. එතකොට අපි ඒවා කුසල බවට පත් වෙනවා. අනිත් එක තමයි මානසික සමාචාරය. මානසික සංවරය ඇති කරගන්න නම් මනසෙන් සිද්ධ වෙනවා ඊටාම ප්‍රබල අකුසල් 3ක්. මේ පින්නතුන් දන්නවා අවිද්‍යාව, දැඩි ලෝභය කියන එක. දැඩි ලෝභය කියන්නේ අනුන්ගේ දේ, අන්සතු දෙයක් දැක්කම, අන්සතු සැපතක් දැක්කම ඒක කොහොම හරි තමන්ට අත්පත් කර ගැනීමේ චේතනාව, දැඩි ලෝභය. අනිත් එක ව්‍යාපාදය, තරහ. අනිත් එක තමයි මිත්‍යා දෘෂ්ටිය, මානසින් සිද්ධ වෙන අකුසල්. ඉතින් මේ අකුසල් 3 කුසල් බවට පත් කරන්න දැඩි ලෝභය ජය ගන්න පුළුවන් දන් දීමෙන්, පරිත්‍යාග කිරීමෙන්.
තමන් සතු දේ දෙන එක්කෙනාට අරම හැඟීමක් පහළ වෙන්නේ නැහැ. ඊළඟට පින්නතුනේ ව්‍යාපාදය කියන්නේ තරහ පාලනය කරගන්න පුළුවන් මෛත්‍රියෙන්. මෛත්‍රියෙන් තරහ කියන්නේ ව්‍යාපාදය ජය ගන්න පුළුවන්, පාලනය කරගන්න පුළුවන්, කුසලයක් බවට පත් කරගන්න පුළුවන්. ඊළඟට වැරදි දැක්ම. වැරදි දැක්ම කියලා කියන්නේ ඇත්ත ඇති විදියෙන් නොදැකීම. යථා ආකාරයෙන් නොදැකීම. ඉතින් ඇත්ත ඇති විදියෙන් දකිනවා කියලා කියන්නේ නියම දැක්ම. නියම දැක්මේ කියලා තවදුරටත් විස්තර කරනවා නම් විදර්ශනාව. විදර්ශනාව. යමක නියම తත්වයේ තමයි අනිත්‍ය, දුක්ඛ, අනාත්ම. අනේ නිවැරදි දැක්ම ඇති කර ගැනීමට උත්සාහ කිරීමෙන් කුසලයක් බවට පත් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ අකුසල් මෙතන මේ දේශනාවෙන් සඳහන් වෙන්නේ කුසල් අකුසල් පිළිබඳව. කායික, වාචසික, මානසික, මනෝ සමාචාරය පිළිබඳව. ඉතින් මේ අකුසල් කියන වචනේ තේරුම දැන් කුසල කියන වචනේ තේරුම පින්නතුනි දක්ෂ කියන තේරුමක් තියෙනවා. දැන් කුසලතාවය කියලා කියන්නේ දක්ෂතාවය කියන එක. එතකොට පින්නතුනි අපි සියලු දෙනාම අපි හැම පෘථග්ජන හැම කෙනෙක්ම තුලම තෘෂ්ණාව තියෙනවා. තවත් විදියකින් කියනවා නම් ලෝභකම, තරහ, මෝඩකම, ලෝභය, ද්වේෂය, මෝහය තියෙනවා. ඉතින් මේ පෘථග්ජන ඒ ලෝභය, ද්වේෂය, මෝහය තියෙන අය කැමති කොහොම හරි තමන්ගේ මේ කය එහෙම නැත්නම් ඇස, කන, නාසය, දිව, ශරීරය කියන පසිඳුරන් සතුටු කරගන්න තමයි මේ දිවා රෑ දෙකෙන් වෙහෙසෙන්නේ. ඉතින් ඒ නිසා ඒ ලෝභය, ද්වේෂය, මෝහය තියෙන පෘථග්ජන පුජ්‍යලයා මේ පසිඳුරන් පිනවීමට යාමේදී වැරදි වැඩවලට පෙළඹෙනවා. වැරදි වැඩවලට පෙළඹෙනවා. කයින්, කයෙන්, වචනෙන් වැරදි වැඩවලට පෙළඹෙනවා. ඒක බොහොම පහසුයි. වැරදි දේ කරන්න පහසුයි. සුකරානි අසාදූනි අත්තනෝ අහිතානිච. තමන්ට අහිත පිණිස පවතින තමන්ට හොඳ නැති දේ ලේසි. යං වේ හිතංච සාදුංච යමක් තමන්ට ප්‍රයෝජනවත් නම් හිතකර නම් වටිනවා නම් ඒක පරම දුක්ඛරං. ඒ නිසා මේ පව් කරන්න ලේසි. පව් කරන්න ලේසි. හොඳ වැඩ කරන්න අමාරුයි. ඉතින් ඒ නිසා මේ කුසල් කියලා කියන්නේ මිනිස්සු අර තෘෂ්ණාව තියෙන එක්කෙනා, තරහ තියෙන එක්කෙනා, මෝඩකම තියෙන එක්කෙනා කැමති කයින් අනිත් අය මරන්න, අනිත් අයට හිංසා කරන්න, අනිත් අයගේ දේ කඩා වඩා ගන්න. ඊට පස්සේ අනිත් වැරදි හැසිරීම් වලට ඒ වගේම තමන්ගේ වාසිය සඳහා බොරු කියන්න, ආත්මලාභය සඳහා කේලම් කියන්න, ඕපදූප කතා කරන්න, පරුස වචන කියන්න මිනිස්සු පෙළඹෙනවා. ඒවා පහසුයි. ඒවායින් වැළකෙන එක අමාරුයි. ඒ නිසා අමාරුවෙන් හරි ඒ වැළකීම තමයි කුසල් කියලා කියන්නේ. හැකියාව, දක්ෂතාවය තමන්ගේ. ඒ නිසා කුසල් තමයි බුදුහාමුදුරුවෝ දේශනා කළේ. මේ බහලා තියෙනවා ඔබ දන්නවා මේ පින්නතුන් ලෝකේ අපේ බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක්ම මේ දේශනා කරපු ධර්මයේ තුල තියෙන්නේ. මේ 45 වසක් දේශනා කරපු මේ ධර්මයේ තුල තියෙන්නේ පව් කරන්න එපා කියලා. සබ්බ පාපස්ස අකරණං. කරන්න කියලා කිව්වේ කුසල්. කුසලස්ස උපසම්පදා. කුසලස්ස උපසම්පදා. සචිත්ත පරියෝදපන. තමන්ගේ හිත දමනය කරගෙන, සංවර කරගෙන, පාලනය කරගෙන ජීවත් වෙන්න. ඒක තමයි ඒතං බුද්ධානු ශාසනං. ඒ ලෝකේ පහළ වෙච්ච සීල බුදුරයන් දේශනා කරපු ධර්මයක්. මම මුලිනුත් කියවනේ මේ ත්‍රිපිටකයේ තියෙන ධර්ම වල අපේ බුදුහාමුදුරු දේශනා කරපුවා වගේම පෙර බුදුවරු දේශනා කරපුවත් මේ ධර්මයේ තියෙනවා. ඉතින් මේ නිසා මේ කුසල් කියලා කියන්නේ ඒ අමාරුවෙන් හරි කරගත්ත යුතු දේවල්. සතුන් මැරීමෙන් වැළකී සිටීම අමාරුණත් අමාරුවෙන් කරන්න ඕන. සතුන්ට කරුණාව මෛත්‍රිය දක්වන්න ඕන.
එතකොට අමාරු වැඩක් කරන පුජ්‍යලයා දක්ෂයෙක් වෙනවා. දක්ෂතාවයේ. ඉතින් ඒ නිසා උදාහරණයක් විදිහට කියනවා නම් දැන් කන්දක් උඩ තියෙන ගලක් පහළට පෙරලන්න ලේසි. කන්දක් උඩ තියෙන ගලක් පහළට පෙරලන්න ලේසි. පහළ තියෙන ගලක් කන්ද උඩට අරගෙන යන්න බොහොම අමාරුයි. බොහොම අමාරුයි. ඒ වගේම තමයි මිනිහෙකුට නරකට පෙළඹෙන්න බොහොම ලේසි. නරක වැඩවලට පෙළඹෙන්න ලේසි. එහෙම නරක වැඩවලට අකුසල් වලට පෙළඹිච්ච වැරදි මඟ ගිය මිනිහෙක් හොඳ මාර්ගයට ගන්න එක අර කන්ද මුල තියෙන ගල උඩට තල්ලු කරනවා වගේ අමාරුයි. ඒ නිසා මේ බුදුහාමුදුරුවෝ දේශනා කළේ කුසල් කරන්න කියලා. ඉතින් මේ කුසල් අකුසල් සිද්ධ වෙන්නේ හිතින්, කයින්, වචනෙන්. හිතින්, කයින්, වචනෙන්. බුදුහාමුදුරුවෝ දේශනා කළේ කායික සංවරය ගැන, මානසික සංවරය ගැන, වාචසික සංවර වෙන්න කියලා. ඒකයි කායේන සංවරෝ සාදු වාචාය සංවරෝ මනසා සංවරෝ සාදු සබ්බත් සංවරෝ කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළේ. ඒකයි එනිසා බුදුහාමුදුරන්ගේ දේශනාව තමයි වාචානුරක්ඛි, වචනේ රැකගන්න. වචනයෙන් තමයි අකුසල් 4ක්ම සිද්ධ වෙන්නේ. වචනයෙන් තමයි අකුසල් 4ක්ම සිද්ධ වෙන්නේ. ඉතින් අපි හිතනවා මේ අපි බොරුවක් කිව්වොත්, කේලමක් කිව්වොත්, වැරදි වචනයක් එහෙම නැත්නම් මේ ඕපදූපයක් කතා කළොත්, පරුස වචනයක් කතා කළොත් ඒක හුළඟ යනවා කියලා. එහෙම හුළඟ යන්නේ නැහැ. ඒක අනිවාර්යයෙන්ම මේ ආත්මේ නැත්තම් ඊළඟ ආත්මික හරි අනිවාර්යයෙන්ම තමන් කරා දුක් විපාක ලබා දෙන්න හේතු වෙනවා. ඉතින් ඒ නිසා මේකට මට මතක් වෙන කතාවක්. මේ අකුසල් 10ම පිළිබඳව සඳහන් වෙන කතාවක් තියෙනවා. අපේ කාශ්‍යප බුදුහාමුදුරන්ගේ කාලේ, අපේ බුදුහාමුදුරන් කාලේ නෙමෙයි ඊට ඉස්සර බුදුහාමුදුරන් කාලේ සිද්ධ වෙච්ච සිද්ධියක්. අපේ බුදුහාමුදුරුවෝ තමයි මේක දේශනා කළේ. ගෞතම බුදුරජාණන් වහන්සේ දවසක් ගෞතම බුදුරජාණන් වහන්සේ ඒ කාලේ මුගලන් හාමුදුරුවෝ සහ ලක්කන කියන හාමුදුරුවෝ මේ දෙනම ගිජ්ජකූට පර්වතය අසල සක්මන් කරගෙන ඉන්නකොට මහා අප්‍රසන්න තාම උස ඌරෙක්ගේ වගේ කටක් තියෙන, ඒ කටින් හැමතිස්සෙම අසූචි වැක්කිරෙන පෙරේතෙක් දැක්කා. අසූචි වැක්කිරෙන මේ පලාතම ගඳ ගහන පෙරේතෙක්. ඉතින් මේ පෙරේතයා දැක්කයින් පස්සේ මුගලන් හාමුදුරුවන්ට සිනා පහළ වුණා. ඊට පස්සේ ලක්කන හාමුදුරුවෝ ඇහුවා, "ඇයි ස්වාමීනි සිනා පහළ කළේ?" මම ඒක බුදුහාමුදුරුවෝ ළඟදී ප්‍රකාශ කරන්නම් කියලා. ඉතින් අර හවස දහම් සභා මණ්ඩපයේදී බුදුහාමුදුරුවෝ ඉදිරියේදී ඕක ඇහුවට පස්සේ ඉතින් බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවා මේ පෙරේතයා මේ தත්ත්වයටපත් වෙන්න කරපු අකුසල කර්මය මොකක්ද කියලා. අකුසල කර්මය මොකක්ද කියලා. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ කියන අතීත කතාව, මේ පෙරේතයා කාශ්‍යප බුදුහාමුදුරන් කාලේ මහාන වෙලා හිටපු හාමුදුරු නමක්. මහාන වෙලා ඉඳලපු හාමුදුරු නමක්. මම මේ බොහොම කෙටියෙන් කියන්නේ. බොහොම දක්ෂ බණ කියන්න පුළුවන් දක්ෂ හාමුදුරු කෙනෙක්. බණ කියන්නත් හොඳට පුළුවන්. හැබැයි ඒ කියන බණ එකක්වත් අනුගමනය කළේ නැහැ. ඉතින් මේ හාමුදුරුවෝ මේ කරපු වැරද්ද තමයි එක්තරා කාශ්‍යප බුදුහාමුදුරන් කාලේ කෙනෙකුගේ ආයුෂ අවුරුදු 20000ක් විතර තියෙනවා. එක්තරා පන්සලකට ගියා. එක්තරා පන්සලක හිටියා බොහොම සමගියෙන් හාමුදුරු දෙනමක්. බොහොම සමගියෙන් දෙනමක් හිටියා. අයියයි මල්ලි වගේ බොහොම මේ වයස්ගත හාමුදුරු නමක්. මේ උන්වහන්සේට ඒ කාලේ වෙනකොට අවුරුදු 500ක් විතර වයසයි. අනිත් එක්කෙනා අවුරුද්දක් විතර බාල. නමුත් මේ
ගෝලයයි ගුරුවරයයි වගේ අර බාල හාමුදුරුවෝ වැඩිමල් හාමුදුරන්ට බොහොම ගරු සරු කරමින් කිරි පැණි වගේ බොහොම හිටියා. හැබැයි මේ දෙන්නටම බණ කියන්න බෑ. ඉතින් මේ පන්සලේ දායකයොත් මේ හාමුදුරුවෝ දෙනමට බොහොම ආදරේ දම් පහන් දෙනවා. ඉතින් හැබැයි බණ දහම් කියන්න වැඩිය අමාරුයි. මෙන්න මේ පන්සලට මේ හාමුදුරුවෝ ආවා. ඇවිල්ලා බණක් කිව්වා. කිව්වට පස්සේ මිනිස්සු බොහොම පැහැදුනා. පැහැදිලා මිනිස්සු ආරාධනා කළා අපේ පන්සලේ ඉන්නේ කියලා. මේ හාමුදුරුවෝ දෙන්නත් කැමති වුණා. අපිටත් බණ අහන්න පුළුවන් නේ කියලා. ඉතින් මම කිව්වනේ මේ බණ කියන්න පුළුවන් වුණාට ඒ බණ අනුගමනය කරන්නේ නැහැ කියලා. ඉතින් මිනිස්සුන්ට බණ කියනකොට මිනිස්සු පුද පිරිකර බොහොම පූජා කරනවා. මිනිස්සු බොහොම සලකනවා. බොහොම ලාභ ලෝභ ලැබෙනකොට ඔන්න මේ හාමුදුරුවන්ට හිතේ ඇති වුණා අර මනසේ ඇති වුණා මනසේ ඇති වෙන පළවෙනි මේ අකුසල කර්මය මොකද්ද? අවිද්‍යාව. මොකක්ද අවිද්‍යාව කියන්නේ? මේ හාමුදුරුවෝ දෙන්න එලවලා මේ පන්සල අල්ලගත්තොත් හොඳයි කියලා. අවිද්‍යාව ඇති වුණා. ඒ එක්කම තරහකුත් ඇති වෙනවා. මොකද්ද? ව්‍යාපාදේ. අර දෙන්න එක්ක තරහ කොහොම හරි මේ දෙන්න එලව ගන්න ඕන කියලා. ඊට පස්සේ ඒ දෙකම ඇති වෙන්නේ අර මිත්‍යා දෘෂ්ටි නිසා. මේකේ තියෙන බරපතලකම තේරෙන්නේ නැති එක නිසා. ඒ අකුසල් තුනම දැන් හිතේ ඇති වෙනවා. ඊළඟට කොහොමද මේ පන්සල අල්ලගන්නේ? දැන් මේ දෙන්න අසමයික කරන්න ඕන. නිසා අසමයික කරන්නම් කේලම් කියන්න ඕන. ඉතින් කේලමක් කියනවා නම් ඒක බොරුවක් නේ කේලම් කියන්නේ. කේලමක් නම් බොරුවක්. ඉතින් කොහොම හරි ලොකු හාමුදුරුවන් ළඟට ගිහිල්ලා දවසක් බොහොම කිට්ටු වෙලා හැමින් ඔබ වහන්සේට විශ්වාසද අර අනිත් හාමුදුරුවෝ දෙවනි හාමුදුරුවෝ. ඒ හාමුදුරුවෝ මට කිව්වා ඔබ වහන්සේ හරි නරකෙක් කෙනෙක් පරිස්සම් වෙන්න කියලා. මේ දෙන්න කිරි පැණි වගේ හිටියේ. මේ පෘථග්ජනයි මේ හාමුදුරුවෝ. පෘථග්ජන වුණාම ඔක් කිව්ව එක පිළිගත්තා. පිළි අරගෙන අර තිබිච්ච හිතේ තිබිච්ච දෙන්නගේ අර හාමුදුරුවෝ පිළිබඳ පැහැදීම නැති වෙලා තරහ ඇති වෙලා ඉතින් අනිත් එක්කෙනා එක්කත් එහෙම්ම කිව්වා. ලොකු හාමුදුරුවෝ ගැන. අනිත් එක්කෙනා ළඟටත් ගිහලා එහෙම කිව්වා. දැන් දෙන්නට දෙන්න මූණ බලන්නේ. කතා කරන්නේ වැඩි දවසක් හිටියේ නෑ. රණ්ඩු වුණා. දෙන්නම පන්සලෙන් පිට වෙලා ගියා. පිට වෙලා ගියාට පස්සේ මෙයාගේ අරමුණ හරි. අර පන්සල Taman අත්පත් කරගත්තා. එතකොට හොරකමක් නේ කළේ. ඊට පස්සේ ඉතින් මේ දෙනම ඔහොම ඉතින් කාලයක් මේ දෙනම දෙපැත්තට ගිහිල්ලා මේ බණ භාවනාවක් කරන්න බෑ මේක මතක් වෙනවා. මේ දේ මෙහෙම ඉඳලත් මෙහෙම කළා නේද කියලා. ඊට පස්සේ කොහොම හරි අවුරුදු 200කට විතර පස්සේ දැන් ආයුෂ තියෙනවනේ ගොඩාක් කල් දෙන්න එක අම්බලමකදී හම්බ වෙනවා. අර වයසක හාමුදුරු හොඳටම දුර්වල වෙලා බොහොම දුර්වල වෙලා ඇවිද ගන්නත් බැරුව ඉනකොට අනිත් හාමුදුරුවොත් ඒ වගේමයි දෙන්න හම්බෙලා දැන් ළඟට කිට්ටු වෙන්න නිකන් බය වගේ අමාරුවෙන් අනිත් හාමුදුරුවෝ ගිහිල්ලා වැඳලා මේ ඇහුවා හාමුදුරුවනේ අපි දෙන්න මෙහෙමයි මෙච්චර කාලයක් හිටියේ. ඇයි ඔබ අර හාමුදුරුවොත් එක්ක මෙහෙම දෙයක් කිව්වේ? ඉතින් මේ හාමුදුරුවන්ගේ ඇස් වලින් කඳුළු වෙවිලා මං එහෙම දෙයක් කියන්න තියා හිතුවෙත් නෑ. එයා ගහනවා අනිත් හාමුදුරුවන්ගේ ඔබ වහන්සේ ඇයි මා ගැන එහෙම එකක් කිව්වේ? ඒ හාමුදුරුවොත් කියනවා කිව්වත් තියා හිතුවේවත් නෑ කියලා. ඔන්න දැන් දෙන්න ආයෙ සමගි වෙලා අර පන්සලට නැවතත් දෙන්න කතා කරගෙන ආවා. ආවට පස්සේ දායකයෝ දැනගත්තා මේ හාමුදුරුවන්ගේ කුමන්ත්‍රණයක් නිසා තමයි මේ හාමුදුරුවෝ දෙන්න එළෙව්වේ කියලා දැනගෙන දායකයෝ බොහෝම ගරුසරු ඇතුව පිළි අරගෙන අර හාමුදුරුවන්ගේ වැරදි තේරුම් අරගෙන මේ හාමුදුරුවෝ පන්සලෙන් එළෙව්වා. ලෝලා මේ අර පන්සල අත්පත් කරගත්ත හාමුදුරුවෝ එළෙව්වා. වැඩි කලක් නොගොස් ඒ හාමුදුරුවෝ මැරුණා. මැරිලා ගිහිල්ලා අවීචියේ බොහෝ කාලයක් දුක් විඳලා අර කටින් කියපු කේලම් වලට බොරු වලට විපාක වශයෙන් තමයි අර වගේ අසූචි කටින් වැක්කිරෙන විදියේ මුළු පණුවොත් එක්ක මුළු පලාතම ගඳ ගහන විදියේ පෙරේත ආත්මයක් ලැබුවේ ඒ නිසා. ඉතින් අන්න ඒ නිසා තමයි මේ බුදුහාමුදුරු දේශනා කළේ මේ කයින්
වචනේ විශේෂයෙන් වචනයෙන් අපි කටින් බොරුවක් කිව්වොත් ඒක හුළඟ යන්නේ කවදා හරි ඒක විපාක දෙනවා. කේලමක් කිව්වොත් ඒක හුළඟ යන්නේ කවදා හරි විපාක දෙනවා. අච්චර බණ කියපු කාශ්‍යප බුදුහාමුදුරන් කාලේ අච්චර බණ කියපු හාමුදුරුවෝ වුණත් ඒ බණ අනුගමනය කරපු නැති නිසාත් කායික සංවරයක් නොතිබිච්ච නිසාත් මානසික සංවරයක් නොතිබිච්ච නිසාත් වචනේ සංවරයක් නොතිබිච්ච නිසා තමයි අර වගේ කාලයක් අවීචියේ දුක් විඳලා අපේ බුදුහාමුදුරන් කාලේ ඔය වගේ പ്രേත ආත්මයක් ලැබුවේ කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා. ඒ නිසා මේ කතාව තුළ සඳහන් වෙන්නේ මේ කායික සංවරයේ තියෙන වැදගත්කම, වචනේ සංවරයේ තියෙන වැදගත්කම, මනසේ සංවරයේ තියෙන වැදගත්කම. ඒ වගේම තමයි පින්නතුනි බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙන්නේ අපි කවදා හරි බලාපොරොත්තු වෙන සකල ක්ලේශයන් ප්‍රහීන කරලා නිවන් දකින්න නම් උන්වහන්සේ දේශනා කරපු ආර්ය අෂ්ටාංගික මාර්ගය අපි ගමන් කරන්න ඕන. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කියන්නේ සීල සමාධි ප්‍රඥා. සීල සමාධි ප්‍රඥා. ඉතින් සීල සමාධි ප්‍රඥා කියලා කියන්නේ අපි ඒ මාර්ගේ ගමන් කරනවා නම් අපි කවදා හරි දවසක අපි මේ ඉස්සෙල්ලා මේ මාර්ගේ ගමන් කරන කෙනෙක් ඉස්සෙල්ලාම පළවෙනි පියවර තමයි සීලය. සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ. බුද්ධිමත් පුජ්‍යලයා ඉස්සෙල්ලාම සීලයක පිහිටන්න ඕන. සීලය කියන්නේ ওই කායික සංවරය, වාචික සංවරය. කය වචන දෙක සංවර කර ගැනීම. බුදුහාමුදුරු දේශනා කළේ කාය වචන දෙකේ සංවරය. ඉතින් සීලේ පතිට්ඨාය සීලයක පිහිටන්න ඕන. ඒ නිසා මතක තියාගන්න ගිහි ඔබට රකින්න තියෙන්නේ පන්සිල්. පැවිදි භික්ෂුන් වහන්සේලාට සාමණේර දස සීලය, ඊට අමතරව උපසම්පදා සීලය ආදී සීල් තියෙනවා. ගිහියන්ට තියෙන්නේ සීලය පන්සිල් පද පහ. ඉතින් මේ පන්සිල් පද පහ හොඳට රකින්න ඕන. හොඳට රකින්නවා කියලා කියන්නේ තුන් පැත්තකින්ම පිරිසිදුව රකින්න ඕන. තුන් පැත්තකින් පිරිසිදු වෙන. එතකොට ඒකට කියනවා ත්‍රිකෝටි පාරිශුද්ධ සීලය කියලා. මොකද්ද තුන් පැත්ත පිරිසිදු වෙනවා කියලා කියන්නේ? සතුන් මරන්න හොඳත් නැහැ, මරවන්න හොඳත් නැහැ, මරන්න අනුබල දෙන්න හොඳත් නැහැ. ඉතින් අන්නේ සීලේ එහෙම සීල් රකින්න කෙනෙකුට තමයි මේ මානසික සංවරය ඇති කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට කායික සංවරය සහ වාචික සංවරය සීලෙන් ඇති වෙනවා. සීලේ පතිට්ඨාය. කාය වචන දෙක ආරක්ෂා වෙනවා. එතන මානසික සංවරය ඇති කරගත් ගැනීමෙන් තමයි මානසික මනෝ සමාචාරය. පින්නතුනි සමාධිය ඇති කරගන්න පුළුවන් වෙන්නේ. සමාධිය කියන්නේ හිතේ එක අරමුණකට ගැනීම. හිත එක අරමුණක රඳවා ගැනීම තමයි සමාධිය කියලා කියන්නේ. ඉතින් ඒ සඳහා භාවනා කරන්න ඕන. සමත භාවනා ක්‍රම තියෙනවා. සමත භාවනා ක්‍රම 40ක් තියෙනවා. ඒ 40න් එකක් වැඩිම තුලින් සමාධිය ඇති කරගන්න පුළුවන්. ඉතින් ඔබට උනත් දිනපතා එදිනෙදා කරන්න පුළුවන් භාවනා තියෙනවා. 4ක් තියෙනවා, බොහොම වටිනා 4ක්. ඔය සමත මේ 40න් මොකද්ද? බුදුගුණ භාවනාව. නමාමි බුද්ධං ගුණ සාගරන්තං. හිතේ ශ්‍රද්ධාව ඇති වෙනවා. පාපී චේතනා හිතෙන් ඈත් වෙලා යනවා. පිං සිතුවිලි දන් දෙන්න, බණ අහන්න කැමැත්ත ඇති වෙනවා. ශ්‍රද්ධාව ඇති වුණාට පස්සේ බුදුගුණ භාවනාව වඩනකොට. ඊට පස්සේ මෛත්‍රී භාවනාව. සත්තා සදා හොන්තු සුඛියා වේරා. සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, වෛර නැත්තෝ වෙත්වා කියලා මෛත්‍රී භාවනාවෙන් අර මනසේ තියෙන තරහ නැති වෙනවා. ව්‍යාපාදයේ අඩු වෙලා යනවා. අඩු කරගන්න පුළුවන්. තුන්වෙනි භාවනාව කායෝජිගුච්ඡෝ සකලෝ දුගන්ධෝ. පිළිකුල් භාවනාව. තමන්ගේ ශරීරයේ දෙසම බැලීම. මේක කුණු ගොඩක්, ගඳ ගහන එකක්. මේකේ ඇතුලේ තියෙන ගඳ ගහන ಜಾති 32ක්. කේසා ලෝමා නඛා දන්තා. ඉතින් ඒ භාවනාව කිරීමෙන් අර හිතේ තියෙන මොකද්ද රාගය නේ, පිළිකුල් භාවනාව වඩනකොට රාගය අඩු වෙනවා. තමන්ගේ ශරීරයට තියෙන ආසාවන්, අනුන්ගේ ශරීරවලට තියෙන ආසාවත් අඩු වෙනවා. එතකොට ඒක බරපතලම හිතේ තියෙන අකුසල කර්මයක් නේ රාගය. ද්වේෂය අඩු වෙනවා මෛත්‍රිය. ඊළඟට අනිත් භාවනාව මොකද්ද? මරණ සතිය.
නමාමි බුද්ධං ගුණසාගරන්තං සත්තා සදා හොන්තු සුඛී අවේරා කායෝ jiguccho සකලෝ දුගන්ධෝ ගච්ඡanti සබ්බේ මරණං හංච මම ඇතුළු සියලු දෙනා මැරෙනවා කියන මරණ සතිය වැඩිම තුලින් කොහොමද මරණ සතිය වඩන්නේ? ජීවිතං අනියතං මරණං නියතං. මමගේ මේ ජීවිතය අස්තිරයි අනියතයි. නමුත් මරණය ස්ථිරයි. මරණං නියතං. අවස්සම් මයා මරිතබ්බං. අවශ්‍යයෙන්ම අනිවාර්යයෙන්ම යම් දවසක මම මැරෙනවා. මරණ පරියෝසානං මේ ජීවිතං ආදී වශයෙන් මරණ සතිය වැඩිම තුලින් මේ පින්නතුනේ බුද්ධිය වැඩි වෙනවා. ඥානය වැඩි වෙනවා. බුද්ධිය වැඩි වෙනවා. ඉතින් එහෙම සමාධිගත සිතක තමයි ප්‍රඥාව දියුණු කරන්න පුළුවන් වෙන්නේ. ප්‍රඥාව දියුණු කරනවා කියලා කියන්නේ ලෝකයේ තියෙන ප්‍රධාන ලක්ෂණ තුනට අනුව භාවනා කිරීම. ලෝකයේ තියෙන හැම දෙයක්ම ඒ ලක්ෂණ තුනට යටයි. මොකද්ද? අනිත්‍ය, දුක්ඛ, අනාත්ම. සබ්බේ සංඛාරා අනිච්ඡාති. සියලු සංස්කාර ධර්මයන් අනිත්‍යයි කියලා නුවණින් දකින එක. යදා පඤ්ඤාය ප්‍රඥාව යම් කිසි දවසක දැක්කොත් මොකද වෙන්නේ? අත නිබ්බින්දති දුක්ඛේ. දාට මේ සේරම ගැන කලකිරිනව මේ සියල්ල දුකයි කියලා. ඒකම තමයි ඒ සමග්ගෝ විසුද්ධියා නිවනට මඟ. ප්‍රඥාවෙන් සියලු දේ දුකයි කියලා තේරුම් ගන්න උත්සාහ ගන්න ඕන. විදර්ශනා වඩන්න ඕන. සබ්බේ සංඛාරා අනිච්ඡාති. අනිත්‍යයි කියලා. සබ්බේ සංඛාරා දුක්ඛාති. සියලු සංස්කාර ධර්මයන් දුකයි කියලා. ඊළඟට සබ්බේ ධම්මා අනාත්තාති. මමය මාගේ කියලා ගන්න කිසිවක් නැහැ කියලා. ඉතින් අන්න ඒ විදියට මේ පින්නතුනි හිත එහෙම නැත්නම් විදර්ශනා වැඩිම තුලින් ප්‍රඥාව දියුණු කරන්න පුළුවන්. ඒක තමයි සීල සමාධි ප්‍රඥා කියන මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ගමන් කිරීමෙන් තමයි අපි සකල ක්ලේශයන් ප්‍රහීන කරලා කවදා හරි දවසක බුද්ධ ආදී උතුමන් නිවීසනහි පැමිණ වදාළ ඒ උතුම් නිර්වාණය සාක්ෂාත් කරගන්න පුළුවන් වෙන්නේ. ඔබ සියලු දෙනාටමත් ඒ නිර්වාණ සම්පත්තිය සාක්ෂාත් කර ගැනීමට මේ දේශනා කරපු ධර්මය හේතු කරගෙන මෙලෝ වශයෙන් ඔබට ඔබගේ සියලු අකුසල ධර්ම දුරු කරලා මෙලෝ වශයෙන් සීල සමාධි ප්‍රඥා ආදී ධර්මයන් වඩලා දෙව් මිනිස් සැප කෙලවර අමා මහ නිර්වාණ ධර්මය සාක්ෂාත් කර ගැනීමටද මේ ඇසූ බණ ඔබ සියලු දෙනාටම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි, ඔබ මෙතෙක් වේලා ශාන්තිනායක තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කර වදාළ ධර්මයේ ශ්‍රවණය කිරීම තුළින් විශාල පිනක් අත්පත් කරගත්තා. ඒ අත්පත් කරගත් පින් දායකත්වයේ දරූ පින්නතුන් බලාපොරොත්තු වෙන තමන් නමින් මිය පරලෝක ප්‍රාප්ඥාතීන් ඒ වගේ මේ බණ ඇසූ සියලු දෙනාම බලාපොරොත්තු වන තමන් නමින් මිය පරලෝක ප්‍රාප්ත සියලු ඥාතීන් මේ පින්පෙත් අනුමෝදන් වෙලා ඒගොල්ලෝ බලාපොරොත්තු බෝධියකින් උතුම් වූ අමා මහ නිර්වාණ සම්පත්තිය සාක්ෂාත් කරගනිත්වා කියලා ප්‍රාර්ථනා කරන්නේ. ඔබ සියලු දෙනාටමත් මේ ධර්ම ශ්‍රවණානිසංසයෙන් අත්පත් කරගත්තා වූ සියලු කුසල ශක්තිය බලයෙන් දෙව් මිනිස් සැප කෙලවර අමා මහ නිර්වාණ සම්පත්තියටම හේතු වාසනා වේවා කියලා කවුරු ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. ධර්ම ශ්‍රවණානිසංසයෙන් සමටම අමා මහ නිවන් සපතම සාක්ෂාත් වේවා. සාදු සාදු සාදු. අද ධර්මානුශාසනාව පැවැත් වූ ගෞරවනීය දේශකයන්න් වහන්සේ කොළොන්නාව බෞද්ධ මධ්‍යස්ථානාධිපති බස්නාහිර පළාතේ ද්විතීක සංඝනායක ශාස්ත්‍රපති පූජනීය පොත්තේවල විනීත ස්වාමීන්ද්‍රණන් වහන්සේ. උන්වහන්සේට නිදුක් නිරෝගී සුව චිර ජීවනයේ ප්‍රාර්ථනා කරමින් අපි සාදුකාරයක් පවත්වමු. සාදු සාදු සාදු.
ඔබට මෙම ධර්මදේශනාවේ සංයුක්ත තෙටියක් හෝ කැසට් පටියක් ලබා ගන්නට පුළුවන්. කතා කරන්න 0111 30 710 82 දුරකථන අංකයට. ඔබත් මෙවන් ධර්මදේශනාවක දායකත්වය ලබා ගන්නේ නම් කතා කරන්න 0112 69 71 40 දුරකථන අංකයට. ඔබට තෙරුවන් සරණයි.